පටන් ගමු. හරි. අපිට තියෙන අපේ තුන්වෙනි පාඩම කතා කරන්න. අරාපේ ගුණ ගැන properties of matter. මේක අපි කලින් කතා කරා. කලින් කතා කරද්දී අපි mainly discuss කරේ grade 8 වල basically pure substances, non-pure substances ඒ වගේ කියන්නේ පදාර්ථයේ තියෙන සංශුද්ධ ද්‍රව්‍ය ඒවා ගැන තමයි අපි සාමාන්‍යයෙන් කතා කරේ. එතකොට අපිට මූලිකව අද ඒක තව පොඩ්ඩක් වැඩිපුර ගිහිල්ලා අද ඩිස්කෂන් එකේ යන්නේ පදාර්ථයේ ගුණ ගැන. හරි. අපි ස්ටාර්ට් කරමු. Okay, grade 8 lesson එකේ මම ගිය සතියේටත් කලින් සතියේත් මතක් කරා අතරම grade 8 lesson එකේදී අපි සංශුද්ධ ද්‍රව්‍ය සහ මිශ්‍රණ කියලා කියන්නේ සංශුද්ධ ද්‍රව්‍ය කියන තවදුරටත් මේක උඩා ද්‍රව්‍ය වලට වෙන් කරොත් අපිට ලැබෙන්නේ ඒ ද්‍රව්‍යමයි. උදාහරණයක් විදිහට සංශුද්ධ ජලය අපි සංශුද්ධ ජලය ලීටරයක් අරගෙන ඒකෙන් මිලිලීටර් 10ක් ගත්තත් 5ක් ගත්තත් ඊටාම පොඩි ප්‍රමාණයක් ගත්තත් මිලිලීටර් එකක් ගත්තත් ඒකේ තියෙන සංශුද්ධ ජලය පමණයි. ඒ කියන්නේ භෞතික වශයෙන් එක ගුණයක් තමයි මේක එක කියන්නේ එක වගේ ගුණ ටිකක් තමයි මේකේ පෙන්වන්නේ. නිශ්චිත ගුණ දරන්නේ කියන කොච්චර අපි පුංචි කොටස් වලට බෙදන්න නැතුව ඒ නිශ්චිත ගුණම තමයි. ඒ කියන්නේ ඒකේ තියෙන කුඩා කොටසමුත් තියෙන අර ගුණම තමයි. චෝක් කැලක් අරගෙන අපි කොටස් වලට බෙදලා ගත්තත් කොච්චරම වුණත් චෝක් කැලක් ඕක අපි මුලින්ම කතා කරා. පදාර්ථය අසංතතික ස්වභාවය ගැන අංශු වලින් හැදිලා තියෙනවා කියලා දැනගන්න. දැන් සංශුද්ධ කියලා කියද්දි ඒක එක ද්‍රව්‍යකින් පමණක් හැදිලා තියෙනවා නම් තමයි. It is only created just using one substance. Mixture is basically more than two or more than substances together we call mixture. මිශ්‍රණයක් කියලා කියන්නේ මේ වගේ සංශුද්ධ ද්‍රව්‍ය වල මිශ්‍රණයක් කියලා කියන්නේ. ද්‍රව්‍ය දෙකක් හෝ කීපයක් උදාහරණයක් විදිහට ලුණු ද්‍රාවණය. ලුණු ද්‍රාවණය ගත්තම ඒකේ ලුණුත් තියෙනවා. ඊළඟට වතුරක් තියෙනවා. සීනි ද්‍රාවණයක්. සීනි ද්‍රාවණය ගත්තම සීනිත් තියෙනවා. වතුරක් තියෙනවා. Right? Basically salt solution, sugar solution, maybe you can take river water or ocean water or well water, anything. Well water ගත්තත් ඒත් එහෙම ලිං ජලය ගත්තත් ඒකෙත් khනිජ ලවණ දිය වෙලා තියෙනවා. ඒ හින්දා ඒකත් අපිට සංශුද්ධ විදියටම ගන්න බෑ. සංශුද්ධ ජලය කියලා වෙනම තියෙනවා. සංශුද්ධ ජලයේ තියෙන ජලය විතරයි. Okay, now we know about that, and also we can further divide that into elements. එතකොට දැන් සංශුද්ධ ද්‍රව්‍යත් මොනාරි කරලා සංශුද්ධ ද්‍රව්‍ය දැන් ජලය ගත්තම ජලය උනත් තවදුරටත් බෙදලා හයිඩ්‍රජනුයි. ඒතර ජලය නෙවෙයි හැබැයි හයිඩ්‍රජනුයි කියන භෞතික රසායනික ගුණ වෙනස් හයිඩ්‍රජන් සහ ඔක්සිජන් හදා ගන්න පුළුවන් H2O. හරි භෞතික සහ රසායනික වෙනස් හයිඩ්‍රජන් සහ ඔක්සිජන් හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ එතකොට මේ හයිඩ්‍රජන් ජලයට බොහෝම පරස්පර ගති ලක්ෂණ පෙන්වන්න හේතුව තමයි hydrogen is a gas. හරි hydrogen කියන්නේ gas එකක්. එහෙනම් ජලයත් එක්ක ගත්තම මේක බොහොම වෙනස්. ඊළඟ oxygen කියන්නේ වායුවක් gas එකක්. Oxygen is also gas. So it also show some different set of properties. But still we can divide. So when you divide into small pieces, right? If you can divide into small elements, further divide into small elements, and these elements are having, right, once divide, these elements are different from the original element. We call that original element එකෙන් වෙනස් වෙන ඔය විදිහට අපිට බෙදා ගන්න පුළුවන් නම් අපි එකට කියනවා නමක්. We call that elements. මූලද්‍රව්‍ය කියලා අපි ඒවට කියනවා. එතකොට සංශුද්ධ සහ මිශ්‍රණ. සංශුද්ධ ද්‍රව්‍ය කියන්නේ මූල ද්‍රව්‍ය කීපයකින් හැදිලා තියෙනත් පුළුවන් තනි මූල ද්‍රව්‍යයක් වෙන්නත් පුළුවන්. Can you tell me one pure substance which made of a single element? හරි. තනි මූල ද්‍රව්‍යකින් හැදිච්ච සංශුද්ධ ද්‍රව්‍යයක් මට කියන්න බලන්න. තනි මූල ද්‍රව්‍යකින් හැදුණු සංශුද්ධ ද්‍රව්‍යයක්. කතා කරන්න ඕනේ. තනි මූල ද්‍රව්‍යකින් හැදුණු සංශුද්ධ ද්‍රව්‍යයක්. කියන්නේ ඒ කියන්නේ තවදුරටත් දැන් මේක බෙදා වෙන් කරන්න බෑ.
තනි මූලද්‍රව්‍යකින් හැදිලා තියෙන්නේ තවදුරටත් බෙදා වෙන් කරන්න බෑ. තනි මූලද්‍රව්‍යකින් හැදුණු සංශුද්ධ ද්‍රව්‍යයක්. Can you tell me? පුතේ උත්තර දෙන්න ඕන. I hope you can hear me. මාව ඇහෙනවද ලක්මාලි? Hello? ඔව් සර්. හරි. Okay. තනි මූලද්‍රව්‍යකින් හැදුණු සංශුද්ධ ද්‍රව්‍යයක්. මොනවද? Copper. Oh, තඹ. රිදී. ඇලුමිනියම්. හරි. කාබන්. ඒවා තනි මූලද්‍රව්‍ය හැදුණු සංශුද්ධ ද්‍රව්‍ය. ඒතර මූලද්‍රව්‍ය දෙකකට වැඩි ගණනක් එකතු වෙලා හැදිච්ච සංශුද්ධ ද්‍රව්‍ය නැත්නම් සංයෝග විදියට හැදිච්ච සංශුද්ධ ද්‍රව්‍ය මොනවාද? sodium chloride. sodium chloride හැබැයි solid ගන්න ඕනේ. sodium chloride solution ගන්න බෑ. sodium chloride solid නැත්නම් ඝන තත්ත්වයේ පවතින ලවණ මේ sodium chloride ද්‍රාවණය නෙවෙයි sorry ඝන තත්ත්වයේ sodium chloride. We can call it solution. Not solution, sorry. It is a compound. සංයෝග කියලා කියනවා. සංයෝග කියලා කියන්නේ හේතුව එකේ වර්ග දෙකක් හෝ ඊට වැඩි ගණනක් තියෙනවා. Another example. යා තනියෙන් ගත්තම සංශුද්ධයි හැබැයි තවදුරටත් බෙදලා එලිමන්ට්ස් හදා ගන්න පුළුවන්. Yes. ඉතින් සංයෝග වශයෙන් තියෙන සංශුද්ධ ද්‍රව්‍ය. සංයෝග වශයෙන් තියෙන සංශුද්ධ ද්‍රව්‍ය. මොනවද? හරි. sodium chloride හරි, ජලය හරි, අපිට තියෙන සල්ෆර් ඩයොක්සයිඩ් ඔය ගොඩක් තියෙනවා ගොඩක් ඒවා. sodium bicarbonate, sodium carbonate, ඕලා solution, not solutions, actually compounds. The compound එක solution එකක් වෙන්නේ දිය කරොත්. එතකොට සංශුද්ධ වෙන්නේ නැහැ. වතුරත් වෙනම තියෙනවා වෙනම ද්‍රව්‍යනේ වතුර. හරි. Okay, we have learned about that. Here copper element, iron element, sulfur, mercury element. ඒ ඔක්කොම elements. Sulfur, mercury, carbon element, aluminium element, silver element, chlorine element. Only one. But sodium chloride, copper sulfate, glucose, sodium carbonate, sodium bicarbonate, these are compounds. හරි. ඒතර මූලද්‍රව්‍ය සහ සංයෝග ගැන දැන් ඔන්න අදහසක් තියෙනවා. Okay, let's learn about elements. Let's learn about elements now. දැන් අපි මූලද්‍රව්‍ය ගැන පොඩ්ඩක් ඉගෙන ගමු. කොහොමද මේ මූලද්‍රව්‍ය හැදෙන්නේ? Okay. So to do that, I'm going to do small virtual practical. Please go to this link. My link එකට යන්න. මම link එක ගන්නවා. හරිද පුතේ ගියාද? I have sent you the URL. මම ආයෙ වන්නම් and send you this again. Please go to the first link.
පළවෙනි link එකට යමු. Like let's go to the first link, atom. And here this is called periodic table. අපි මේකට කියනවා ආවර්තිතා වගුවක් කියලා. හරි. ආවර්තිතා වගුව. එතකොට මේකේ හැදෙන්නේ පුතේ මේක කොටස් තුනකින් අපි පොතේ ඉගෙන ගන්න කලින් අපි ස්ටීම් මෙතඩ් එක ෆලෝ කරන හින්දා ක්ලාස් එකේ අපි බුක් එකේ ඉගෙන ගන්න කලින් අපි ඉස්සලම මේ එක්ස්පෙරිමන්ට් එක කරලා තේරුම් අරගෙන ඉමු. Let's do the experiment. Let's understand this. Right? Let's do the experiment and understand this. ඉස්සලා මේක කරලා තේරුම් අරගෙන ඉමු. ඊට පස්සේ අපි නෝට් එක බලමු. දැන් මෙහෙමයි. දැන් මේකෙදි in this like you can still do this without any knowledge. ඔයාලට දැනුමක් නැතුව මේක කරන්න පුළුවන්. හරි. ගැටලුවක් නෑ. දැනුමක් නැතුව මේක කරන්න පුළුවන්. මේක දැනුමක් නැතුව කරාට කමක් නැහැ. මොකද අපි steam method එක අනුගමනය කරන හින්දා following the steam method, therefore you can do this and later let's refer to the note. එහෙනම් ඉස්සෙල්ලාම ඔයාලා පොතේ මේක තියෙනවනේ කියලා මේ note එක බලන්න එපා. මොකද note එක බලන්න ගිය හැටි ඔයාලා note එකේ විදිහට කරන්න බලන්න. එහෙම නෙවෙයි, instructions නැතුව අපි ඉස්සෙල්ලාම තනියෙන් කරමු. හරි. සනිදිට link එක තියෙනවද? මම ආයෙවන්න ඕනද? Sanidhi, do I need to send the link again? Yes? Yes, sir. Okay. Hari, link එක එවුවා. Again, I have sent first එකට යන්න එක. Go to the link, then do the first one. So let's spend 5 minutes. විනාඩි 5ක් වල තනියෙන් මේක පොත බලන්න එපා. Don't look at the book. But just utilize 5 minutes. Try to practice this alone. And so learn what are these protons, what are neutrons, what are the electrons. But don't look at the book. පොත බලන්න එපා. Just have an idea about what is proton, what is electron, what is neutron. Right? Then, and here you see first exercise here. When you make a plus karama at a periodic table. Here you can see the net charge. Here you can see the mass number. Right? එතකොට ඒවා ගැන දැනට idea එකක් බලන්න එපා. And stable unstable කියන්නේ සමහර පරමාණු හැදුවම සමහර elements හැදුවම ඒවා එහෙම තියෙන්නේ නැහැ. ඒක අස්ථාවරයි කියලා කියනවා අපි. ඒ එලිමන්ට් එක එහෙම තියෙන්නේ නැහැ. ඒක බ්‍රේක් ඩවුන් වෙනවා. දැන් අපි අස්ථාවර භාවයෙන් හින්දා නෙමෙයි. සමහරට අධික ශක්තියක් තියෙනකොටත් අධික ශක්තියක් නිපද වෙන හෝ අධික ශක්තියක් පවතින තැනක මේ එලිමන්ට්ස් සමහර වෙලාවට මේ බිඳිලා යනවා. ඉතින් ඒවට අපි කියනවා නියුක්ලියර් රියැක්ෂන්ස් කියලා. ඉරේ එහෙම වෙන්නේ. සූර්යාගේ වෙන්නේ නියුක්ලියර් රියැක්ෂන් එක. හේතුව අධික ශක්තිය. අධික ශක්තිය ජෙනරේට් වීම සහ අධික උෂ්ණත්වය නිසා එතන වෙන නියුක්ලියර් රියැක්ෂන් එකක්. එතකොට ඇත්තටම එතනදී එක පරමාණුවක් ඒ ස්ථාවරව තියාගන්න බෑ. ඒක තව එකකට වෙනස් වීමක් සිද්ධ වෙනවා. මේ තියෙන්නේ නියුක්ලියර් රියැක්ෂන් in sun. හරි, ඉරේ වෙන නියුක්ලියර් රියැක්ෂන් එක මොකක්ද කියලා අපි බලමු. ඉරේ දැන් මෙන්න මේ වගේ කියන්නේ ඉරේ තියෙන හරි මේක අපි කියනවා නියුක්ලියර් ෆියුෂන් එකක් කියලා. එතකොට මෙතනදී මේ ඩියුටේරියම්, ටයිටේනියම්, නියුට්‍රෝන මේ නියුට්‍රෝන, හීලියම්. මේක ඇත්තටම ඩියුටේරියම් හයිඩ්‍රජන් විදිහට තියෙන එකක්. මේ හයිඩ්‍රජන් හීලියම් බවට පරිවර්තනය වීමක් වෙන්නේ. එතකොට මේ හයිඩ්‍රජන් හීලියම් බවට පරිවර්තනය නියුක්ලියර් රියැක්ෂන් එකකින් හයිඩ්‍රජන් නැත්නම් ඩියුටේරියම් එක හීලියම් බවට පරිවර්තනය වීම නිසා මොකද්ද වෙන්නේ? මේකේ විශාල තාපයක් එළියට ජනනය වෙනවා. මේක තාපදායක කියලා කියනවා. It's generating energy as heat and also light and emits. මේ එනර්ජි එක ගොඩක් ලොකු එනර්ජි එකක්. ඒ එනර්ජි එකෙන් තමයි මුළු සෝලාර් සිස්ටම් එකම පවතින්නේ. That is a nuclear fusion reaction. හරි. එතකොට ඔය තියෙන්නේ නියුක්ලියර් ෆියුෂන් එක. ඒතකොට ඉරේ මේක දිගටම වෙනවා. දිගටම වෙලා ඉවර වෙලා හයිඩ්‍රජන් ඉවර වෙලා. කියන ඊට පස්සේ හයිඩ්‍රජන් වෙනාට පස්සේ හීලියම් තවදුරටත් අස්ථාවර වෙලා හීලියම් වලින් තව ටිකක් යයි කියලා. හීලියම් මුත් ඉවර වුණාට පස්සේ නම් ගොඩක් වෙලාවට හිතනවා මේ ඉර ඉවර වෙයි කියලා. ඒකට ගොඩාක් කාල යනවා අවුරුදු තව. දැම්මම නෙවෙයි. අවුරුදු 10ක් 15ක් 100ක් 200ක් නෙවෙයි.
ගොඩක් කාලයක්. Anyway, so go to PHET and try to do this experiment. I'm going to give you 5 minutes. Now, වෙලාව කීයද? 8:50ද? 8:50ද time? Yes, sir. මගේ චූටා time difference එකක් තියෙනවා, but I'm not in Sri Lanka. Therefore, there's a time difference, right? Okay. But anyway, you take 5 minutes. එතකොට මේකේ හැටියට 9:12ට ඉවර වෙනවා. වාගේ හැටියට 10:55 වෙන්නේ නැති. Oh, okay, finish it. Okay, protons, neutrons, and electrons. What are they? Protons, neutrons, and electrons. These are the three things that atom made of. එතකොට පරමාණු කියන එකත් තව අපිට කඩන්න පුළුවන්. පරමාණු හැදිලා තියෙන්නේ කොටස්. එතකොට ඒ මොනාගෙන්ද කියලා බලුවම මොන පරමාණු හැදිලා තියෙනවා? මොනාගෙන්ද? ඉලෙක්ට්‍රෝන, නියුට්‍රෝන, ප්‍රෝටෝන වලින්. හරි? පරමාණු හැදිලා තියෙන ඉලෙක්ට්‍රෝන, නියුට්‍රෝන. ඉලෙක්ට්‍රෝන වලින් තමයි මේ සාමාන්‍ය මේ නෙගටිව් අපාව එකක් තියෙන ඉලෙක්ට්‍රෝන. මෙතන ඉලෙක්ට්‍රෝන එකක් දානවා. let's put an electron. හරි. ඔයාලට මෙතන පේනවා මම නෙගටිව් charge එකක් එනවා. එතන මේකේ stability එක බැලුවොත් මෙහෙම එකක් තියෙන්න පුළුවන්ද? Is it stable or not? එතන එනවාද stability කියන්නේ නැත්නම් නේ. හරි. අපි දාමු මෙහෙම proton එකක් මම දානවා මැද්දට. අන්න. දැන් ඔයාලට ආවා stable. ඒ කියන්නේ නෙගටිව් එකක් විතරක් අරගෙන ඒක තියෙන්නේ නැහැ. එතකොට මම proton එකක් මැද්දට දැම්මම ඔන්න මට මෙතන එනවා hydrogen කියන atom එක. මේක කරලා බලුවද? Have you done that? Or not? Yes, sir. එතකොට මට පොඩ්ඩක් කියන්න බලන්න මේක helium කරන්නේ කොහොමද? How can we make it helium? Yes. එතන මෙතන පේනවා mass number is 1. එතන මේකේ මේ මොනවාද මේ අදකට කියන්නේ පරමාණුක අංකය නෙවෙයි. සිංහල වචන නම් මතක නෑ පුතේ. මේකේ දීලා තියෙනවා. හරි. ඒක දෙන්නේ. පරමාණුක ක්‍රමාංකය. හරි. එතකොට ඒකේ සාමාන්‍යයෙන් මේ ඒකේ තියෙන ප්‍රෝටෝන ගාන මත තමයි මේකේ තීරණය වෙන්නේ පරමාණුක ක්‍රමාංකය. පරමාණුක අංකය නෙවෙයි පරමාණුක ක්‍රමාංකය. හරි. අපි හපෝ යමු බලන්න දැන් මේක හීලියම් කරගන්න. කොහොමද මේක හීලියම් කරන්නේ? How can we make it helium? Yes. හීලියම් කරන්න තව ප්‍රෝටෝන් එකකුයි නියුට්‍රෝන එකකුයි ඇඩ් කරනවා. මම ප්‍රෝටෝන එකක් දාන්න. ප්‍රෝටෝන් එකයි තව නියුට්‍රෝන් දෙකක්. නියුට්‍රෝන් දෙකයි ඉලෙක්ට්‍රෝන එකයි. ප්‍රෝටෝන් දෙකයි නියුට්‍රෝන් දෙකයි ඇයි එහෙම අපි කරන්නේ? ප්‍රෝටෝන් දෙකක් විතරක් තිබ්බොත් මේක unstable වෙනවා. අපි ඉලෙක්ට්‍රෝන එකක් දැම්මොත් මේක stable වෙනවා. ඔයා කියන එක හරි. ඉලෙක්ට්‍රෝන දෙකක් දැම්මම ධන එක මෙතන ඍණ එකකින් මේ වෙලා මෙතන මේක මේ වෙනවා. හැබැයි ඒත් මේක unstable. හරි. ඒ unstable අපි මේ වෙලාවේ නියුට්‍රෝන් මේ ආරෝපණයක් නැති අංශු ඕන වෙනවා. හරි. අපිට දාන්න පුළුවන් මේ ආරෝපණයක් නැති අංශු. නියුට්‍රෝන මම දෙකක් දැම්මා. නියුට්‍රෝන තුනක් දැම්මා. එහෙම ඒකේ තියෙන ස්ටේබල් නියුට්‍රෝන එකෙන් අපිට ස්ටේබල් කරන්න පුළුවන් නියුට්‍රෝන දෙකෙන්. එකෙනුත් පුළුවන් නේ. එකෙනුත් පුළුවන් හැබැයි දෙකකින් ස්ටේබල් කරන්න බෑ. හරි. එතකොට මේ තියෙන හීලියම් මෙතන පේනවා net charge එක. දැන් මේ හීලියම් එකෙන් එකක් ගැලෙවුවොත් ඉලෙක්ට්‍රෝන එකක් දැන් හීලියම් අයනයක් බවට පත් වෙනවා. He+ එකක් වෙනවා. අපි කියනවා අයන කියලා. එතකොට ඒ වගේම මෙතන මම මේකෙනුත් එකක් අයින් කළා. හයිඩ්‍රජන් එකෙනුත් ඉලෙක්ට්‍රෝන එකක් ගැලෙවුවොත් H+ එක අයනයක් කියලා අපි කියන අයන. මේකත් අපි අයින් කරමු. හරි. මේ විදිහට අපි යමු ptable.com.
හරි මෙතන පෙන්නනවා මේක උඩට ගියාම මෙතන හයිඩ්‍රජන් වල මෙතන පෙන්නනවා ඔයාලට පරමාණු ක්‍රමාංකය. ඒක වායුවක් විදිහට තමයි පවතින හයිඩ්‍රජන් දෙකක් එකතු වෙලා. එතකොට මොනවාද මේ හයිඩ්‍රජන් වල ව්‍යුහය කියලා බලන්න ඕන නම් අපිට පුළුවන් මේ හයිඩ්‍රජන් කියන උඩ ක්ලික් කරන්න. එතකොට මේකේ අපිට ව්‍යුහය එනවා. හරි හයිඩ්‍රජන් කොහොමද හැදිලා තියෙන හයිඩ්‍රජන් ඇටෝම් එක කොහොමද හැදිලා තියෙන්නේ කියන එක. හරි ඒක පාවිච්චි කරන තැන් මේ තියෙන්නේ හයිඩ්‍රජන් 1 කියන එක හැදින එක. ඒක ප්‍රෝටෝන එකක් විතරයි. අපි දැන් හයිඩ්‍රජන් 1 එක. ඊළඟට ඔතන ඔයා දැක්කා අර මේ ඉරේ මේ තියෙන්නේ මොනවාද? හයිඩ්‍රජන් 2 කියන එක එහෙම නැත්නම් ඩියුටේරියම් කියන එක. මේ ඩියුටේරියම් එකේදී තියෙනවා ප්‍රෝටෝන එකක් සහ නියුට්‍රෝන එකක්. ඒ වගේම ඉලෙක්ට්‍රෝන එකක්. මෙතන ප්‍රෝටෝන and ඉලෙක්ට්‍රෝන හයිඩ්‍රජන් 1 හයිඩ්‍රජන් 2 නැත්නම් ඩියුටේරියම් වල තියෙන හයිඩ්‍රජන් මේ ප්‍රෝටෝන එකයි නියුට්‍රෝන එකයි ඉලෙක්ට්‍රෝන එකයි තුනක්ම තියෙනවා. මේවට අපි කියනවා අයිසොටොප්ස් කියලා. අයිසොටොප්ස් නැත්නම් සිංහලෙන් සමස්ථානික වගේ වචනයක් තමයි පාවිච්චි කරන්නේ. සමස්ථානික මම හිතනවා ඔයාලගේ පොතේ මේක නැති වෙද්දි ටිකක් උඩට යද්දි තමයි ඉගෙන ගන්න. සමස්ථානික කියන්නේ මේකේ ස්ථාවරව අපිට තියාගන්න පුළුවන් ව්‍යුහ. අපි ඒවට කියනවා H1 H2 H3 right stable තියාගන්න ඒවා. unstable ඒවාත් තියෙන H4 H7 උත් තියාගන්න පුළුවන්. හැබැයි unstable. හරි. එතකොට nature එකේ ස්වාභාවික පරිසරය stable තියාගන්න පුළුවන් ඒවා අපි කියනවා හයිඩ්‍රජන් වල සමස්ථානික තුනක් අපිට හම්බෙන those are called isotopes. හරි. දැන් අපි ලෙසන් එකට යමු. ඔයාලට මෙතනින් එහාට මේක මම තාම ඉවර කරේ නෑ. හයිඩ්‍රජන් සරිපද මම පොඩක් සානියප නැතු ඉන්නේ කතා කරලා චුට්ටක් අමාරුයි. අපි බලමු පුළුවන් තරම් තව කරලා ඉක්මනට මම මේ කොටස ඉවර කරලා නවත්තන්න. හොඳ අතරම කතා කරන්න ටිකක් අමාරුයි. ටිකක් වැඩි වෙලා කතා කරන්න කැස්සේ. හරි හයිඩ්‍රජන් ඊළඟට හයිඩ්‍රජන් හීලියම් ඊළඟට ලිතියම් හදාගන්න අපි මොන වගේ සමස්ථානිකයක්ද? ප්‍රෝටෝන තුනක් දාලා ප්‍රෝටෝන තුනක් දැම්මම ලිතියම් වෙනවා බෑ අන්ස්ටේබල්. ඉතින් ලිතියම් මෙතන අයනයක් විදිහට තියෙන්නේ. ඒක ස්ටේබල් කරන්න නම් ඉලෙක්ට්‍රෝන්ස් දෙකක් දාන්න වෙනවා මෙතනට ඊළඟ ශක්ති මට්ටමට. මේකේ තුනක් තියන්න බෑ පුතේ. ඒවයි තියෙන අර ශක්ති මට්ටම් කියලා තියෙනවා. ඒ මෙතන තියන්න බෑ. ඒක ඊළඟ ශක්ති මට්ටමට තමයි. ඒත් ලිතියම් අන්ස්ටේබල්. මොකද නියුට්‍රෝන ඕන. තාමත් අන්ස්ටේබල්. දැන් ස්ටේබල්. ප්‍රෝටෝන 3යි ඉලෙක්ට්‍රෝන 3යි නියුට්‍රෝන 3යි එකතු වෙලා හැදෙන ලිතියම් වල ස්ටේබල් එක. හැබැයි තව ස්ටේබල් එකක් තියෙන්න පුළුවන්. බලමු තව ප්‍රෝටෝන එකක් දාන්න. ඒකත් ස්ටේබල්. ඒ වගේ තව ස්ටේබල් ඒවා තියෙන්න පුළුවන්. ඒවා තමයි අයිසොටොප්ස් කියලා කියන්නේ. හරි. අපි අයිසොටොප්ස් බලමු. මේ හයිඩ්‍රජන්, හීලියම්, ලිතියම්, බෙරිලියම්, බෝරෝන්, කාබන්, නියෝන්, ඔක්සිජන්, ෆ්ලෝරින්, නියෝන් වලට එනකන් ඉක්මනට තනියෙන් කරන්න බලන්න මොනවද මේ තියෙන අයිසොටොප්ස්. කොහොමද මේ ස්ථාවර මේවා තියාගන්නේ. ඒක ඊට පස්සේ කම්පෙයාර් කරලා බලන්න මේ P ටේබල් එකේ පෙන්වලා තියෙන ඒවමද එන්නේ. හීලියම් උඩ ක්ලික් කරාම මෙතන හීලියම් එනවා. ඒත් හීලියම් උඩ ක්ලික් කරාම මේකේ අයිසොටොප්ස් ඒ ඔක්කොම එනවා මෙතන. ඒතර බලන්න ඔයාලා හදාගත්ත ඒවා මේ ptable.com එකේ පෙන්නන අයිසොටොප්ස් වලට මැචින්ද කියලා. තව විනාඩි 5ක් මම දෙන්න එකට. Okay. So now we have clear idea of this. Let's summarize the lesson. අද අපි ඉගෙන ගත්ත lesson එකේ මූලික ටික අපි සමරි එකක් හදාගමු. ඉක්මනට මොනවද අපි කතා කරේ? Okay, we have discussed this part. We have discussed pure substances, non-pure substances. හරි සංශුද්ධ නොවන දේවල් අපි කතා කරා. Then we have discussed about elements and also compounds. සංයුග සහ මූලද්‍රව්‍ය ගැන අපි කතා කරා.
මූලද්‍රව්‍ය සහ සංයෝග ගැන අපි කතා කරා. මූලද්‍රව්‍ය කියන්නේ එක වර්ගයකින් විතරක් හැදිලා තියෙනවා නම් දෙකකට වැඩි හැදිලා තියෙනවා නම් අපි සංයෝග කියලා කියනවා. ඉතින් මූලද්‍රව්‍ය වල නම් අපි කතා කරා. So these are some names of these atoms. Basically carbon, oxygen, carbon, sulfur, aluminium, copper, zinc. These are basically elements. මේවා මූලද්‍රව්‍ය. සමහර ඒවා ලෝහ කියලා අපි බෙදනවා, අලෝහ කියලා බෙදනවා. We will discuss that later, right? We will discuss that part later. How we can divide them. Then here, so normally the first letter of element, සාමාන්‍යයෙන් first letter එක. Normally the first letter of element we will put as the symbol of this element. Carbon වල C, oxygen වල O, sulfur වල S, chlorine වල Cl. එතකොට first letter එක ඉවර වෙලා නම් carbon වලට ගිහිල්ලානේ. ඒකට ඊළඟ එකත් එක්ක Cl ඊළඟ simple අකුර පාවිච්චි කරනවා. දෙකම simple capital දාන්නේ නැහැ. හරි. chlorine, එතකොට aluminium Al, or ඊළඟට Au, magnesium Mg ඒ වගේ සමහර වෙලාවට මේ ලතින් නම් තියෙනවා. මේ තියෙන ඕරම් නැත්නම් ඔග්මෙන්ට්, මේ තියෙන නැට් දැන් සෝඩියම් වල සෝඩියම් කියන නෙමෙයි දාන. සෝඩියම් දැම්මොත් SO වගේ එන්නේ. ඒක දාන්නේ නේට්‍රියම් කියන. ඊළඟට කොපර් කියන්නේ කප්‍ර්. ප්ලම්බර් Pb. ඕරම් කියන්නේ ගෝල්ඩ්. ඊළඟට හයිඩ්‍රජන්. ඊළඟට හයිඩ්‍රෝජන් මර්කරි. එරන් යකඩ සිල්වර් ඒකට කියනවා ආගෙන්ටම් කියන්නේ. ඉතින් මේ වගේ ආගෙන්ටම් සෝය වගේ සමහරලාට ලතින් නම් ඉංග්‍රීසි නම් නැතුව ලතින් නම පාවිච්චි කරනවා. සමහරලාට ඉංග්‍රීසි නමේ මුල් ලකුර සමහරලාට ඉංග්‍රීසි නමේ මුල් ලකුර අරගෙන තියෙනවා නම් මුල් ලකුරත් එක්ක තවත් සිම්පල් ලකුරක් ඊළඟට තියෙන. එහෙමත් නැත්නම් ලතින් නේම් එකේ මුල් ලකුර හෝ සිම්බල් එක ඊළඟ සිම්පල් ලකුර. ඉතින් ඔය විදිහට මූලද්‍රව්‍ය වලට නම් තියෙනවා. හරි ඒ ටික මතක තියාගන්න ඕන. next day මම tute එක දෙද්දි Lakmali you need to include these things in the tute. Hello? Okay, sir. Okay. Okay. ඊළඟට මූලද්‍රව්‍ය කොහොමද හැදෙන්නේ කියන එක අපි කතා කරා. Like here the person who has introduced this concept is John Dalton. John Dalton කියන කෙනා තමයි 1700 ගණන් වල 1700 ගණන් වල ඉඳන් 800 ගණන් වල ඉඳන් ජීවත් වෙච්ච ජොන් ඩෝල්ටන් තමයි මේක ගැන මුලින්ම අදහස් පළ කරන්නේ. ඊට අමතරව රදර්ෆර්ඩ් ඒ වගේ තව කට්ටිය ඉන්නවා මේකට සහභාගී වෙච්ච. රදර්ෆර්ඩ් ආකෘතිය වගේ තියෙනවා තව. ඉතින් මෙතන ඩෝල්ටන් ගේ ආකෘතිය තමයි ගොඩාක්ම මේ ආකෘතියක් කියලා කියන්නේ what he thought. හරි ඒක ඇත්තම එක නෙමෙයි මේක බලලාම ගන්න එක නෙමෙයි. ඒතකොට යා හිතනවා මෙන්න මෙහෙම තමයි මේක තියෙන්න පුළුවන් කියලා. How you can like මේවා තව further divide කරන්න බෑ. හැබැයි එහෙම further divide කරන්න බැරිත් නෑ. දැන් ඉතින් ඒවා තව බෙදන්න පුළුවන්. හරි. එතකොට ඒ කාලේ හැටියට යා කියනවා මේක බෙදන්න බෑ. මේවට තමයි molecules කියන්නේ කියලා. ඒවා ඉලෙක්ට්‍රෝන, ප්‍රෝටෝන, නියුට්‍රෝන වලින් හැදිලා තියෙනවා කියන එක කියනවා. හරි. එතන තමයි අපි කතා කරේ. මේ දිනේ රදර්ෆර්ඩ් ඊළඟ කියන්නේ. ඒවා තමයි atomic structure එක suggest කරේ. Dalton තමයි suggest කරේ atom කියන්නේ. ඒතර ඒකට structure එක atomic structure එක රද කරන Rutherford. Okay, so let's discuss about Dalton's work and Rutherford's works next day, and also the compounds. So I will stop the class for today. ඊළඟ දවසේ මම මෙතනින් එහාට සාකච්ඡා කරනවා. හරි. ඒ වෙනකම් ඔයගොල්ලෝ අර මුල් මූලද්‍රව්‍ය ආවර්තතාවගේ මුල තියෙන මූලද්‍රව්‍ය ටික බලාගෙන ඉන්න. විද්‍යා names. නම් දැන් අපි කතා කරන්නේ විද්‍යා names unit 2. Okay, then good night. Good night, sir. Thank you, sir. Good